Ayubowan. Welcome to Sri Lanka. Today we are going to learn 100 plus basic Sinhala words before you travel to Sri Lanka. Greetings. Ayubowan. Gihin ennam. Suba udæsanak. Suba දවහලක් සුබ සන්ධ්‍යාවක් සුබ රාත්‍රියක් සුබ නව වසරක් සුබ උපන් දිනයක් සුබ පැතුම්. Courtesy. නැහැ. ස්තුතියි. සමාවෙන්න. අවසර දෙන්න. බොහෝම හොඳයි. ප්‍රශ්නයක් නැහැ. පස්සේ හමුවෙමු. මම ඔයාට ආදරෙයි. කවුන්ටිං. 1 2 3 4 5 6 7 8 9 10. Days of week. ඉරිදා සඳුදා අඟහරුවාදා බදාදා බ්‍රහස්පතින්දා සිකුරාදා සෙනසුරාදා. Month of the year. ජනවාරි පෙබරවාරි මාර්තු අප්‍රිය මැයි ජූනි ජූලි අගෝස්තු September, October, November, December. Vocabulary. Colors. Kalu, Sudu, Ratu, Kaha, Nil. La Nil, Dam. Kola, La කොළ දුඹුරු රෝස අලු තැඹිලි. Parts of body. වලලු කර රැවුල පස්ස කම්මුල පපුව වැල මිට ඇස මුහුණ ඇඟිලි පාදය කොණ්ඩය අත ඔළුව දණහිස කකුල කට බෙල්ල නහය මහපට ගිල්ල බඩ කන. Short phrases. මගේ නම මට අවුරුදු 21යි. මම තනිකඩයි. මම විවාහකයි. මට දරුවෝ ඉන්නවා. මම සංගීතයට කැමතියි. මම පාපන්දු සෙල්ලම් කරනවා. මට බඩගිනි. මට තිබහයි. Proper nouns. අම්මා තාත්තා අයියා අක්කා
Malli, Nangi, Achi, Siya, Nanda, Mama.